හොඳයි ළමයි. දැන් ඔන්න අද අපි තව ඉතාම වැදගත් පාඩමක් සාකච්ඡා කරන්න ආරම්භ කරනවා. අපි කියනවා අනුකලනය කියලා. දැන් අවකලනයේ ප්‍රතිලෝම ගන්ත කර්මය අනුකලනය කියලා. දැන් සංයුක්ත ගන්ත ප්‍රශ්න පත්‍රයේ අනුකලනයෙන් සම්පූර්ණ විභාග ගානක් කරනවා. ඊට අමතරව අනුකලනයේ භාවිත වලින් වර්ගඵල පරිමාව සෙවීම තුලින් කෙටි ප්‍රශ්න 10නුත් එකක් කරන්න. එහෙනම් අපිට මේ පාඩම ඉතාම හොඳින් කරන්න ඕන පාඩමක්. ඊට අමතරව දැන් අනුකලනයේ සංයුක්ත ගන්තයේ හරි ලේසි හේතුව දැන් විභාගයට දීලා තියෙනවා සම්මත සූත්‍ර සමූහයක් සහ සම්මත ක්‍රමවේද කීපයක් අනුකලනය කරන්න. ඒක ඒ සිලබස් එක ඇතුළෙන්ම තමයි 2000 ඉඳන් ප්‍රශ්න අහලා තියෙන්නේ. ඒ නිසා විභාගයට හරියම ලේසියෙන් ළමයෙකුට මේ පාඩම කරන්න පුළුවන්. ඒ නිසා මේ විභාගයට අදාළ සිලබස් එකට අදාළ ටික පමණයි අපි අනුකලනය සඳහා ඉගෙන ගන්නෙ. එහෙනම් දාන්න මාතෘකාව අනුකලනය. දැන් මෙන්න මෙහෙම කියන්නම් මම පොඩි සටහනක් දාමු ඊට පස්සේ අපි පැහැදිලි කරමු. y සමානයි fx හිතේ අවකලන සංගුණකය සිම්පල් fx නම් මෙවිට කැපිටල් fx හැඳින්වෙන්නේ fx අනිශ්චිත අනුකලනය යනුවෙනි. හරි දැන් මෙහෙම හිතන්නකො මේ එනම් මෙයාව අවකලනය කරනවා කැපිටල් fx. දැන් කැපිටල් fx අවකලනය කරාම s ගේ වෙනසිතයක් නෙන්නේ. දැන් උදාහරණයක් විදිහට අපි x වර්ගය අවකලනය කරොත් 2x නෙන්නේ. sin x අවකලනය කරොත් cos x නෙන්නේ. ඔය වගේ එනවා. එතකොට මේ fx කියලා කියන්නේ කැපිටල් x වර්ගය වගේ. සිම්පල් fx කියන්නේ 2x. එතකොට මෙන්න මෙවිට කැපිටල් fx හඳුන්වන්නේ fx අනිශ්චිත අනුකලනය කියලා. ඒ කියන්නේ දැන් මෙයාව අවකලනය කරාම මෙයා එනවනේ. එහෙනම් එකෙන් ආපස්සට කියන්නේ මෙයාව දැන් අවකලනයේ ප්‍රතිලෝම ගන්ත කර්මය තමයි අනුකලනය. එතකොට මෙයාව x විශයෙන් අවකලනය කරාම මෙයා එනවනම් අපි ආපස්සට කියනවා මෙයාව x විශයෙන් අනුකලනය කරාම මෙයා එනවා කියලා. මේක තමයි මේ ලියලා තියෙන්නේ. මෙයාව fx ව මේ කොක්කෙන් කියන්නේ අනුකලනය කරපුවාම මෙතන x කියන්නේ dx කියන්නේ x විශයෙන්. මෙයා එනවා නේ. මෙහි ලකුණෙන් නිරූපණය කරන්නේ අනුකලනය අනුව. dx වලින් නිරූපණය කරන්නේ x විශයෙන් යන අර්ථයයි. එහෙනම් x විශයෙන් අනුකලනය කරාම සිම්පල් fx මේක එනවා. ඒක වෙන විදිහකින් කියන මෙතන දැන් සරලව කිව්වොත් 2x ව x විශයෙන් මේ කියන්නේ x විශයෙන් කොක්කෙන් කියන්නේ අනුකලනය කරාම x වර්ගය එන්න ඕනේ කියලා වගේ අදහසක් තමයි මේ තියෙන්නේ. හරි. ආපස්සට මෙයාව අනුකලනය කරාම මෙයා එන්න ඕනේ කියලා. يعني මේක ලියුවොත් අපිට තේරෙන්නේ මෙහෙමනේ cos x ව x විශයෙන් dx කියන්නේ x විශයෙන් ආපස්සට අනුකලනය කරාම sin x එනවා කියලා. දැන් හැබැයි මේක මීට වඩා පොඩ්ඩක් වෙනස් වෙනවා. තව ඉස්සරහට ගිහින් මේ බලන්න. අපි කියනවා දී ඇති සිතයක අනිශ්චිත අනුකලනය අනන්‍ය නොවේ කියලා. ඒ කියන්නේ එකකට වඩා තියෙන්න පුළුවන්. මේ බලන්න උදාහරණයක් විදිහට මේ ඔක්කොම අවකලනය කරාම 3x වර්ගය නෙන්නේ. එහෙනම් ආපස්සට මම 3x වර්ගය අනුකලනය කරොත් මේ ඔක්කොම උත්තර එන්න ඕනේ. හරි? ඒ නිසා අපි දැන් මේ හැම එකම x ඝනයක් තියෙනවානේ. එතකොට වෙනස් වෙන්නේ මේ නියත පදේ. x ඝනය දාන c කියලා අපි ලියනවා. එතකොට දැන් මේ ඔක්කොම නිරූපණය වෙනවා. නැත්නම් දැන් x ඝනය විතරක් තිබ්බොත් මේක විතරක් නිරූපණය වෙන්නේ. එහෙම නෙමෙයි මේ ඕන එකක් පුළුවන්. එතකොට මෙයාගේ අනිශ්චිත අනුකලන ගොඩක් තියෙනවා. මේ c ට අපි කියන අභිමත නියතයක් කියලා. එහෙනම් මේක මේ විදිහට ලියලා තියෙන 3x වර්ගය x විශයෙන් අනුකලනය කරාම x ඝනය දාන c නියතයකින් වෙනස් වෙනවා. මේ වань අපිට දැන් මෙන්න මේක මේ විදිහට සාධනය ගන්න පුළුවන්. අපි හිතමු මං හිතන්නම් මෙයා අවකලනය කරාම මෙයා වෙන්නේ කියලා. ලෙස ගනිමු.
දැන් මේක එකතු කරලා වෙන් කරන්න පුළුවන්. මෙතනින් පස්සේ අපි මෙන්න මේ වගේ එළියනවා. අන්න එක වැදගත්. ඒ කියන්නේ මෙයාව අවකලනය කරාම නියත ඒක අවකලනය බිඳුවයිනේ මේක එනවා. එහෙමනම් අපි කියනවා ආපස්සට මේකට කියනවා විචල්්‍ය වෙන් කරනවා කියලා. දැන් දෙපැත්තම කොක්ක ගන්නවා. ඒ කියන්නේ අනුකලනය කරනවා. දැන් මේ D අකුරෙන් කියන්නේ අවකලනය. කොක්කෙන් කියන්නේ ඊට විරුද්ධ ගන්ත කර්මය අනුකලනය. එතකොට කොක්කයි D ගැලවිලා යනවා. කොක්කයි D හැමතිස්සෙම ගැලවෙනවා. එතකොට මේ වගේ එකක් එන්නේ. તો C අකුරක් එනවාමයි. දැන් ඔය හිතන්න දැන් මේ ඇවිල්ලා තීටා සයින් ගත්තා. ආයෙ ප්‍රතිසයින් ගත්තා. එතකොට තීටාමනේ. ඒ වගේ කොක්ක කියන්නේ අවකලන මේ D කියන්නේ අවකලනේ කොක්ක කියන්නේ අනුකලනේ. ඒ දෙන්න ගැලවිලා යනවා. හැබැයි දැන් මේ අතර මෙතන ඉලක්කමක් තිබ්බොත් එහෙම ගලවන්න බෑ. හරි. ඒතර ඉලක්ක වෙලියට නම් තමයි ගලවන්නේ. හරි. එහෙනම් අපිට පේනවා මෙයා නේද? මෙයා එන්නේ කාව අවකලනය කරාද කියලා බලලා එයාට තව 100 අකුරක් දාන්න ඕනේ කියලා. දැන් මේකේ මූලික ප්‍රමේය කීපයක් තියෙනවා. දැන් සීමා වගේ පාඩමක ප්‍රමේය 10ක් විතර තියෙනවා මුලින් ගන්න මූලික ප්‍රමේය. දැන් මේ සරල එකක්. මේකෙන් කියන්නේ නියත කොක්කෙන් එළියට ගන්න පුළුවන් කියලා මේ. කියන්නේ 2x වර්ගය dx නම්. නේද දෙකේ ඉලක්කම එළියට ගන්න පුළුවන් කියන එක ඔය කියන්නේ. මේ දින තුන එළියට ගන්න පුළුවන්. ඒකයි මේකේ අදහස. මේ භාග එළියට ගන්න පුළුවන්. ඊළඟ එකතුව. කියන්නේ එකතු කරලා කොක්ක ගත්තත් එකයි වෙනම කොකු අරන් එකතු කරත් එකයි. කියන්නේ x වර්ගය දන ex කියන එක එකතු වලින් වෙන් කරන්න පුළුවන් කියන අදහස ඔය කියන්නේ මෙයා වෙනම මෙයා වෙනම. තෝ තමයි දෙවෙනි එකේ අදහස. තුන්වෙනි එකේ අදහස අන්තරේ. ආමලම්. තෝ වෙන ලකුණෙන් වෙන් කරන්න පුළුවන්. ඔය වගේ තියෙනවා. එහෙමනම් අපි කියන UVW මෙහෙමනම් එකතු අන්තරය වගේ ස්ථාන වලින් අයින් කරගන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපිට ආවොත් ඔහම 3 දෙනෙක් අන්තර එකතුව තැනින් අයින් කරන්න පුළුවන් කියන අදහස ඔය කියන්නේ. එන එකතුවෙන් අන්තරෙන් අයින් කරන්න පුළුවන්. පැහැදිලිද ළමයි? රයිට්. දැන් මම ඔයගලන්ට කිව්වා විභාගයට අපිට තියෙනවා සම්මත සූත්‍ර ටිකක්. ඒතර ඒ ටික හොඳට දන්නවනම් හරිම සරලයි විභාගයට එන ගාන. දැන් මම මුලින්ම පාඩමේ මේ වගේ සම්මත සූත්‍ර 1 2 කොහොම කියලා කොටු අංක දාලා 18ක් කියලා දෙන්න තියෙනවා. හරි? එහෙනම් අපි ඉස්සල්ලාම මේ සම්මත සූත්‍ර මොනවද කියලා බලමු. පැහැදිලිද ළමයි? එහෙනම් අපි ඉස්සල්ලා එකේ ඉඳලා 18 දක්වා සූත්‍ර ටික උදාහරණ කරමින් හදාගෙන යමු. දැන් මම ඔයාලට දෙනවා පළවෙනි සූත්‍රය. අපි කියනවා x වල n dx
හැබැයි ඍණයක වෙන්න බෑ මේක ඉතා වැදගත්තා. ඍණයක වෙන්න බෑ. මේ බලයට එකක් එකතු කරලා බෙදලා තියෙනවා. ඍණයක වුණොත් එහෙම මේ බිඳුව වෙලා බෑනේ. ඒතර x වල n කවුරුණක් කමන්න එකක් එකතු කරලා බෙදෙන එක කරන්න. දැන් මම උදාහරණ කීපයක් දාලා තියෙනවා මේවා x විශයෙන් අනුකලනය කරන්න කියලා. දැන් කොටු කරගන්න පළවෙනි සූත්‍රය මේක අංක 1. හරිද? එතකොට දැන් මේවා x විශයෙන් අනුකලනය කරන්න කියලා තියෙනවා. අපි යන් පළවෙනි ගාන. දැන් මේක මෙහෙම ලියන්න බෑ. ඒතර කොක්ක දාන්න ඕනේ x විශය. මොකද කරන්නේ බලයට එකතු කරලා බෙදනවා. දැන් c අවකලනය කරාම බිඳුවයි නිසා c නියතයකි කියලා ලියනවා. මේ නියතය දාන්න ඕනේ. මූල x ධන c. ඍණ 2 බලයට එකතු කරාම ඍණ 1යි දැක්කද? බෙදන්නවා. c දැම්ම ගමන් නියතයකි කියලා ලියන්න ඕනේ. දැක්කද? මෙතනත් c නියතයකි කියලා ලියන්න. බලයට එකතු කරලා x එකක් දාන්නවා. අපි දන්නවා එකතු කිරීම තැන් තැන් වලින් නේද වෙන් කර හැකිනේ. ඔක්කොම පේලි ලියනවා නම් පළවෙනි ප්‍රමේය අනුව මෙහෙම වෙන් කර හැකියි. නියත එළියට ගත්ත හැකි. තොර බලයට එකතු කර හැකි. කොක්කයි දී ගැලවිලා c නියතයකි. දැන් මෙන්න මෙහෙමයක් තියෙනවා සුළු වෙනවා නම් මේක ඉතාල වැදගත් දෙයක්. හරි ඔන්න. සුළු කරලා ඉන්න. ඝන දෙක අන්තරේ. දැන් කදියට පුළුවන් බලයට එකතු කරලා බෙදන්න. c නියතය. එහෙනම් තරුවක් දාලා ලියන්න. තරුවක් දාලා ලියන්න. අනුකලන කිරීමට ඇති සිත
සුළු කළ හැකි නම් එය හැකිතාක් සුළු කර හැකිතාක් සුළු කර පසුව අනුකලන කර සුළු කල්ලා ඉන්න ඕනේ කලින්. එන ඔන්න පළවෙනි සූත්‍රය අපි ඉගෙන ගත්තා. මොකක්ද x වල n බලේ කවුරුණක් කමක් නැහැ. බලයට එකතු කරලා බෙද c නියතයි. දැක්කද ළමයි? ඔය වගේ සුළු කරගන්න පුළුවන්. එහෙනම් ඔන්න පළවෙනි සූත්‍රේ හරි. ඔන්න දෙවෙනි සූත්‍රේ දැන් ඒක මම පොඩ්ඩක් වෙනස් කරලා තියෙනවා x වෙනුවට දැන් x වෙනුවට ඉන්නේ ax ධන b. x වෙනුවට කවුද ඉන්නේ? ax ධන b. එතකොට බලය එකතු කරලා බෙදනවා. ඊට අමතරව මෙන්න මේ x ගේ සංගුණකයක් තියෙනවානේ a කියලා. අන්නේ a අකුරෙන් බෙදන්න ඕනේ. දැන් මෙහෙමනේ අපි දන්නවනේ අවකලනය කරද්දී මොකද වෙන්නේ? බලය ඉස්සරහට එනවානේ. අන්න ඒක කැපෙන් තමයි මේ තියෙන බලය එකක් අඩු වෙනවා එන්නේ. ඊට පස්සේ ඇතුලේ අවකලනයෙන් වැඩි කරනවානේ ඒකෙන්. ඒ කැපෙන් තමයි ඒකෙන් බෙදන්නේ. එහෙනම් ඊට පස්සේ සූත්‍ර ඔක්කොම මම x ට විතරයි දෙන්නේ. එතකොට x ට තියෙන විදිහට මේ x ධන b ට දාන්න පුළුවන්. එකම දේ මෙන්න මේ x ගේ සංගුණක එකෙන් බෙදන්න ඕනේ. හරි? එතකොට මේකත් එන්න අසමාන ඍණ එක අවස්ථාවම ඍණ එක දැම්මොත් යට බිඳුව වෙනවා. එහෙනම් බලන්න මේ ගණන්. කෙලින්ම බලයට එකතු කරනවා. x ධන b නේ. 9ට එකතු කරාම 10යි. ඊළඟ මෙන්න මේ සංගුණකෙන් බෙදන්න ඕන. මේක උඩට ගන්න ඕන. බලයට එකතු කරලා බෙදන්න ඕන. 3 ධන c ධන දර්ශක ගන්න ඕන. ඊළඟ බලන්න මේ භාග සංඛ්‍යාව. දෙකක් එකතු කරන්න ඕන. 5 බෙදීම දෙකට එකතු කරලා බෙදුවා. 3ෙන් බෙදන්න ඕන. c නියතයක් කියලා දාන්න ඕන. එන අපි x වෙනුවට ax ධන b දානවා. මොකද්ද වෙන්නේ මේ x ගේ සංගුණකයෙන් බෙදනවා. හරිද? එහෙනම් දැන් අපි ඉගෙන ගත්තේ මොකද්ද? අපි ඉගෙන ගත්තේ නැවත කිව්වොත් ax ධන b ගේ n බලය. දවකලන එකදී බලෙන් අඩු වෙනවනේ අපි බලයට එකක් එකතු කරන අනුකලනය කරද්දී. n ධන 1 ඊට අමතරව මේ x ගේ සංගුණකයෙන් බෙදන්නවා. මේක ඉතා වැදගත්. c නියතයක් කියලා එනවා. දැක්කද ළමයි? එහෙනම් ඔන්න අපි දෙවෙනි සූත්‍රෙත් ඉගෙන ගත්තා.
දැන් ඔන්න තුන්වෙනි සූත්‍රය. f' බෙදීම fx. ඒ කියන්නේ මේ හරේ ඉන්න එක්කෙනාගේ අවකලනය ලවේ තියෙන. ඒතකොට ln fx කියලා එන්නේ. දැන් ඔයාලට මතක ඇති අපි අවකලනය කරන කාලේ අවකලනයට මෙහෙම සූත්‍රයක් දන්නවනේ ln fx අවකලනය කරොත් අපි කියලා තියෙනවා. කොහොමද එන්නේ ඔයගොල්ලෝ දන්නවා. ln ඇතුලේ ඉන්න එක්කෙනා යටට බහිනවා. ඊට පස්සේ මේ ඇතුලේ fx ගේ අවකලනයෙන් වැඩි වෙනවා. x විශේෂ. හරි. එහෙනම් ආපස්සට මේ වගේ දින එකක් අනුකලනය කරාම මේක එනවා. තසී අකුරක් තියෙන්න පුළුවන්. එහෙනම් මොකද්ද මේ කතාව? මේ උඩ ඉන්නේ හරේ අවකලනය. මේ හරේ. ඒතකොට ln හරේ කියලා උත්තරේ තියෙනවා. දැන් මේ එකයට x ds කියන්නේ ඇත්තටම මොන අවස්ථාවද? අපේ අංක 1 ඍණ එක වෙච්ච අවස්ථාව. මේ වෙලාවට හරියන්නේ නැහැ කිව්වනේ එකක් එකතු කරලා බිඳුවම බිඳුවයිනේ. නමුත් දැන් අපිට පේනවා මේ යට එකාගේ අවකලනය උඩ තියෙන. ln x කියලා කියනවා. මේකත් යට එක්කෙනාගේ අවකලනය උඩ ඉන්නවා. සීනියතේ දැන් මේකදී අපිට AX ගේ අවකලන උඩට ඒකත් දාගන්න එපා. તો මෙයාගේ අවකලන මේ ඉන්නේ උඩ. එතකොට අපිට තේරෙනවා කෙලින්ම අවකලනය පේන්නේ නැහැ යට එක්කෙනා උඩ. එහෙනම් අපි හදා ගන්න ඕනේ අකුරක් දාලා එක්ක කැපෙන්නේ එකක් යටින් දැම්මා. කොක්කෙන් එළියට නියත ගන්න පුළුවන් නේ. දැන් මෙවන් මේක කෙලින්ම අවකලනය 2x දන එක උඩ ඉන්නවා. C නියතය. දැන් මේක යට අවකලන 2x දන 4 හදන්න භාගයක් දාලා දැන් මේවන් අන්න යට අවකලන උඩ ඉන්න. C නියතයක් කියන එක අපි ලියන්න ඕනේ ආ. දැන් මේකේ අවකලන 8x ඍණ 6 ඒත් භාගයක් දාන්න වෙනවා. දැක්කද? යට අවකලන 8x ඍණ 6 දැන් ඉන්නවා. දැන් cot x කියන්නේ කවුද? sin ගේ අවකලනය cos. then len sin x නේ. sin අවකලනය කරාම උඩ ඉන්නේ cos. then හරි. දැන් බලන්න tan x අන්න. දැන් බෙදීමක් වශයෙන් තියෙන්න බෑ මේ සූත්‍රය දාන්න නම් හැබැයි යට තියෙන්නේ cos x. તો cos අවකලනය කරාම ඍණ sin එන ඍණ ලකුණක් දාන්න. cos x. සීනියතයක් කියලා ලියන්න දිගටම. මෙයාගේ අවකලනය ඕක මෙයාගේ මේකත් එක්ක ඍණ ලකුණක් එනවා මේ. C
නියතය. එහෙනම් හරය අවකලනය යට එක්කෙනාගේ අවකලන උඩලවේ ඉන්නවා නම් අපි කියනවා ලෙන් හරය කියලා පාවිච්චි කරන සූත්‍රය. කවුද? ලෙන් ඇතුලේ හරය. දැන් ළමයි දාන්න 4 ද විශේෂ එකක්. ද ඊවල ඕනෑම බලයක් අනුකලනය කරන්න බෑ. දැන් රටේ ලෝකේ තියෙන සන්තතික සිත ඔක්කොම අවකලනය කරාට ආපස්සට සියල්ල අනුකලනය කරන්න බෑ. එහෙනම් අපි මේ සූත්‍ර දෙන්නේ කරන්න පුළුවන් ඒවා කරන්න. එතකොට ඊවල x ධන b ඉන්නේ. හරි? මේ එකෙන් බෙදෙන්න ඕන. ඊවල x ධන b මේ එකෙන් බෙදෙන්න ඕන. පැහැදිලිද? ධන c. එහෙනම් මේ ඊවල එකේ බලෙන් තියෙන වැඩක් නැහැ. අර පුළුවන් තරම් විභාගෙදි c නියතයි කියලා ලියන්න ඕනේ. හරි? දැන් ගෙදරදී ගණන් හදලා තිබුණ නැතක් කමක් නැහැ විභාගෙදි ලියන්න මෙහෙම. හරි? දැන් මේකත් බලන්න බලේ එහෙමම ලිව්වා. s ගේ සංගුණක 2යි මේ දෙකෙන් බෙදුවා. මේක ඍණ 2යි. ඍණ 2කින් බෙදුවා. s ගේ සංගුණකෙන් බෙදුවා. ඔය වගේ නේ භාගයෙන් බෙදන්න ඕනේ. එතකොට අපිට නැවත කිව්වොත් ඊවල ඕන එක්කෙනෙකුට හරියන්නේ නැහැ. ඊවල මෙතන ax ධන b විතරයි. ඒකෙන් බෙදන්න. දැක්කද? ඊවල ax ධන b අපි ඒකෙන් බෙදලා තියෙනවා. එහෙනම් හිතන 4 වෙනි සූත්‍රෙත් හරිම ලේසි. ඊවල x ධන b. එහෙනම් උත්තරයෙන් අනුකලනය කරාම x විශේෂයෙන් ඊවල x ධන b බෙදීම a කියලා. දැන් බලන්න ඔන්න විශේෂ ගානක් තියෙනවා. විශේෂ සූත්‍රයක් a වල x. හැබැයි ඒ ධන වෙන්න ඕනේ. ඒ ධන වීම අත්‍යවශ්‍යයි. එතකොට a වල x බෙදීම ලෙන්නේ. ඔයාලට මතක ඇති ඒ කාලේ අවකලනය කරද්දී a වල x ට කවුද එන්නේ? එන්නේ a වල x වැඩි කිරීම ලෙන්නේ. හන්නේ ඒ මෙතන ලෙන්නේ එකෙන් බෙදලා තියෙනවා. මෙයා හැමම ලියනවා දැක්කද? ලෙන්නේ ඒ දන්න. එහෙනම් 3x ලෙන් 3. Namex උත්තරේ a වල x බෙදීම ලෙන්නේ. තර මෙන්න මේ වගේ ටක් ගාලා අපිට කරන්න පුළුවන්. 5x නම් ලෙන් 5න් බෙදන්න. 9x නම් ලෙන් 9න් බෙදන්න. පැහැදිලිද? එහෙනම් දැන් ඔන්න අපි 5 වෙනි සූත්‍රෙත් ඉගෙන ගත්තා. a වල x dx කියලා කියන්නේ අනුකලනය කරාම a වල x බෙදීම ලෙන්නේ. හොඳයි ළමයි. දැන් ඔන්න ඉතා වැදගත් එකක්. අපි කියනවා මූලික ත්‍රිකෝණමිතික අනුකාත 6ම අනුකලනය කරන්න පුළුවන්. ඒ කියන්නේ sin cos tan 6 જાතියටම සූත්‍ර තියෙනවා. මේ බලන්න. දැන් cos අවකලනය වුණාම ඍණ sin එන්නේ. නේද? ඒ ඍණ ලකුණක් දැම්මොත් තමයි sin s එන්නේ. sin s එන්නේ ඍණ cos s. cos එන්නේ sin අවකලනය කරලා. දැන් tan s නම් එක්ක ඍණ len cos s නැත්නම් len sec s. මේ බලන්න. අවකලනය කරද්දී cos යටට එනවා. ඇතුලේ අවකලන ඍණ sin ඍණයි ධන sin නැට cos tan. සාමාන්‍යයෙන් මේක පාවිච්චි කරන එක ලේසි len sec යටට යනවා.
සෙක් අවකලනේ sec tan. ඊට tan ඉතුරුයි. මේකට මේක ලේසි ln cot s කියන්නේ sin x. ඊළඟ cosec s නම් ln tan එක කෝණයෙන් භාගය එහෙම නැත්නම් ln cosec s කියන cot s ධන c. sec s නාර වගේමයි ln sec s ධන tan x ධන c. තව එකක් තියෙනවා ln tan s බෙදීම 2 ධන 45 ධන c. සාමාන්‍ය බහුල වශයෙන් භාවිතා වෙන්නේ මේකයි. මේවා සාමාන්‍ය උඩින් තියෙන එක වැඩිපුර භාවිතා වෙන්න පුළුවන්. එහෙනම් බලන්න උදාහරණ ටිකක් තියෙනවා. දැන් මේක sin ඍණනේ ධන c. දැන් බලන්න මේක cos n නම් sin නේ. මේක ln sec එහෙනම් මේක පල්ලෙහාට ගියා. ඇතුළේ අවකලන sec tan ඉතුරු වුණා. දෙකෙන් බෙදන්න ඕන. දැක්කද? හරි කළා. cot කියන්නේ cos යට sin නේ. sin යට. ඒ මේ cos බෙදීම sin නේ තියෙන්නේ. එහෙනම් tan කියලා ගන්න. ln sin කියලා ගන්න පුළුවන්. cosec s නම් ln tan ධන c. මේක එක නිසා අවුලක් නැහැ. මෙතන දෙකෙන් බෙදන්න ඕන. sec s tan x sec අවකලනය c නියතයකි. දැන් අපි මූලික ත්‍රිකෝණමිතික අනුපාත 6ම අනුකලනය කරන්න ක්‍රම ඉගෙන ගත්තා. දැන් බලන්න ළමයි අපි අංක 7 සූත්‍රයට යනවා. දැන් මේ ඇවිල්ලා සියලුම අනුපාතවල වර්ගයන්. අපි කියනවා මූලික ත්‍රිකෝණමිතික අනුපාතවල වර්ගයන්ට කරන්න පුළුවන් 6ම. සූත්‍ර තියෙන්නේ ඇත්තටම 2යි මේ. අනිත් ඒවා ක්‍රම ටික තියෙන්නේ මේ බලන්න. දැන් sin වර්ගය නම් අපි දන්නවා cos 2x ලියන්න පුළුවන්නේ. කොහොමද? 1 ඍණ 2යි sin වර්ගය කියලා ලියන්නත් පුළුවන්. එහෙම නැත්තම් ලියන්න පුළුවන් 2යි cos වර්ගය x ඍණ 1යි. එහෙනම් බලන්න sin වර්ගය කියන්නේ 1 ඍණ cos 2x බෙදීම 2. cos වර්ගය කියන්නේ 1 ධන cos 2x බෙදීම 2. දැන් sec වර්ගයනේ tan අවකලනය කරොත්නේ. දැන් sec වර්ගය අනුකලනය කරාම tan x. දැන් tan වර්ගය ලියනවා sec වර්ගයෙන්. 1 ධන tan වර්ගය කියන්නේ sec වර්ගනේ ත්‍රිකෝණමිතියේ. දැන් tan වර්ගය කියන්නේ sec වර්ගය ඍණ 1. cosec වර්ගය කියන්නේ ඍණ cot x. cot වර්ගය කියන්නේ cosec වර්ගය x ඍණ 1 කියලා ලියලා කරන්න ඕන. එහෙනම් මෙන්න සූත්‍ර 2යි තිබුණේ. අනිත් ඒවා කරන විදි ටික තියෙනවා. තවන ගණන් ටිකක් තියෙන අපි එකේ කරන් බලමු. හරි? මේවා අනුකලනය කරන්න. දැන් sin වර්ග 1 ඍණ cos 2 ඩබල් 4x. දැන් මේ භාගය එළියට ගත්තා.
එහෙනම් මේක x 4. දැන් sin අවකලනය කරාම එන්නේ cos. එකේ නේද x නේ x අවකලනය කරාම එකයි. එහෙනම් ඊළඟට cos වර්ගය නම් 1 ධන cos 3x ගේ ඩබල් 6x. මේක එකයි මේක cos 6x බෙදීම 6යි. sec වර්ගය tan 4x බෙදීම 4. දැක්කනේ කෙලින්ම සූත්‍රයක් තියෙනවා. tan වර්ගය එහෙනම් sec වර්ගයට ගේන්න ඕනේ. sec වර්ගය කියන්නේ tan. දැන් මේ 4ෙන් බෙදන්න ඕන දැක්කද? cosec වර්ගය නම් කෙලින්ම ඍණ cot නේ. හැබැයි අමතක කරන්න එපා දෙකෙන් බෙදන්න. එන අන්තිමේ 6 වෙනිය cot වර්ගය ලියන්න වෙනවා. cosec වර්ගය ඍණ 1යි කියලා. එහෙනම් cosec කියන්නේ ඍණ cot. බෙදුවා 3ෙන් මේ 3 ඍණ x ධන c. එහෙනම් දැන් අපිට පේනවා මූලික ත්‍රිකෝණමිතික අනුපාත 6ම පුළුවන්. ඒ වගේම මේගොල්ලන්ගේ වර්ගයන් 6ම අනුකලනය කරන්න පුළුවන්. හොඳයි ළමයි. දැන් අපි මූලික ත්‍රිකෝණමිතික අනුපාත 6ම අනුකලනය කරා. ඒවයි වර්ගයන් 6ම අනුකලනය කරන්න ඉගෙනුවා. දැන් මම මේ මූලික ත්‍රිකෝණමිතික අනුපාත 6 ඝනයන් 6 පිළිබඳවත් මෙන්න මෙහෙම කියනවා. එහෙම ඔලුවට දාගත්තම ලේසියිනේ. දැන් මේ sin ඝනය දැන් ඔයාලට මතකයි 3x පිළිබඳ සූත්‍ර දන්නවනේ ඔයගොල්ලෝ. කවුද sin 3x කියන්නේ චුටි පුතාලා? 3යි sin x ඍණ 4යි sin ඝනය. cos 3යි x ඔය වගේ. එතකොට පේනවනේ මේක මේ පැත්තට ගෙනල්ලා 4ෙන් බෙදුවම මේක එනවා. මේකට ගෙනල්ලා 4ෙන් බෙදුවම මේක එනවා. එහෙනම් sin ඝනය cos ඝනය උතරින් නේද ආදේශ කරලා බහුගුණ කෝණ වලට ගෙනල්ලා කරන්න පුළුවන්. දැනට මෙහෙම ලියා ගන්න tan ඝනය cot ඝනය ආදේශ භාවිතයෙන් අපි ආදේශ කියන එක පස්සේ ඉගෙන ගන්නවා. හරි? එතකොට මම ඉදිරියේ කියන්නේ මේ දෙන්නත් කරන්න ක්‍රම දෙකක් කියනවා. ආදේශ භාවිතයෙන්. ඊළඟ විශේෂයෙන්ම sec ඝනය කියන එක ඉතාල වැදගත් එකක්. cosec ඝනය මේවා කොටස් වශයෙන් අනුකලනය කියලා එකක් තියෙනවා. අන්න ඒත් ඉගෙන ගන්නවා. හරි. එතකොට අවසානයේ අපි ඔළුවට දා ගන්න ඕනේ පාඩම ඉවරුනම 6ම පුළුවන්. දැනට මේ දෙන්න කරන හැටි බලමු. මේ තියෙන්නේ දැන් ලියන්න 3යි sin 3ix ඊළඟට 3 වරක් 3 9යි නේ. යට 4 නේ. දැන් 4න් එක ගන්න ඕනේ ළමයි. 3යි sin 3ix dx. sin එන්නේ ඍණ cos වලින් නේ. මතකයිනේ ඔයගොල්ලන්ට. නමෙන් බෙදන්න ඕනේ. දැන් අර සමහර අයට අමතක වෙන කාරණාව තමයි මෙන්න මේ ඉලක්කමේ සංගුණකෙන් බෙදන එක. බෙදන්න ඕන. તો ඊළාට අමතක වෙන එක තමයි c නියතයකි කියලා ලියන්න ඕනේ. පැහැදිලිද? දැන් මෙතන ඕනේ අතුල සුළු කරලා තියන්න පුළුවන්. ඍණ cos 3ix ධන cos 9ix යට 9. දැන් ඔන්න අවකලනය කරලා බලන්න හිතෙන්.
කොස් අවකලනය කරාම එන්නේ ඍණ සයින්නේ 3න් බෙදන්න ඕන. හරි 3න් වැඩි වෙනවා. හරිනේ. එතකොට මේක එනවා. මේක ඍණ sin 9x 9න් වැඩි වුණාම 9 කැපෙනවා. එහෙනම් ඊළාට බලන්න cos ඝණය දුන්නා. එහෙනම් 3i cos 5යි ඒ වගේ 3 ගුණයක් 15යි. දැන් ඔයාලට පේනවා මේ මෙතන x නම් මෙතන x ඒ වගේ 3 ගුණයක්. 5 නම් 15යි. 3i cos 5i x cos 15i x. එහෙනම් cos sin අවකලනය කරාම cos නේ. එහෙනම් අපිට සන්තෝසයි 15න් බෙදෙනවා. මෙන්න මේ සංගුණකෙන් බෙදන එක තමයි ඔළුවට යන්න ඕනේ. එහෙනම් අපි C අවසානයේ ලියන්න අභිමත නියතයක්. එහෙනම් දැන් ඔන්න අපි දන්නවා මූලික ත්‍රිකෝණමිතික අනුපාත 6ම පුළුවන්. මූලික ත්‍රිකෝණමිතික අනුපාතයන්ගේ වර්ගයන් 6ම පුළුවන්. ඝනයන් 6මත් පුළුවන්. දැන් අපි ඊළඟට විශේෂ සූත්‍ර දෙකක් දෙනවා ත්‍රිකෝණමිතිකව. මේ දෙන්න වෙනම මතක තියාගමු. මේක දැන් අංක 9 යටතට යන්නේ. බලන්න sec x tan x එන්නේ කාව අවකලනය කරොත්ද sec x ව. අපි කලින් ඉගෙනගෙන තියෙනවා ඍණ cosec x cot x එනවා cosec x අවකලනය කරොත්. එහෙනම් ධන cosec x cot x එන්නේ ඍණ cosec x කරොත්. එහෙනම් ඔන්න sec tan සහ cosec cot අංක 9 යටට ඉගෙන ගත්තා. එහෙනම් බලන්න මේවා අනුකලනය කරන්න කියලා ගණන් තුනක් දීලා තියෙනවා. sec x tan x නම් sec x. cosec x cot x නම් මෙන්න ඍණ ලකුණ වැදගත් ඍණ cosec x. එහෙනම් sec tan නම් sec. එකමදී මේ 7න් බෙදෙන්න ඕනේ. දැක්කනේ? ඊළඟ මේක ඍණ cosec. මොකද වෙන්න ඕනේ? 2න් බෙදෙන්න ඕනේ. ඊළඟට මේකත් එහෙමයි sec alpha කියන්නේ නියත කෝණයක්. 2න් බෙදෙන්න ඕනේ. දැන් සැක සංඛ්‍යාවක් තියෙනවා නම් මේක අවකලනය කරන්න. ඒතකොට sec tan කියලා එනවා. අතුලේ අවකලන 2න් වැඩි වුණාම යට 2 කැපෙනවා. පැහැදිලිද? එහෙනම් ඔන්න සූත්‍ර 9යි. දැන් ඊළඟට මම 10 කියන සූත්‍රය කොටස් දෙකකට බෙදනවා 10A සහ 10B කියලා. හරි? මම ඉන්න පැහැදිලි කරන්න ඇයි ඒක A සහ B කියලා දෙපැත්තට බෙදලා අපි මතක තියාගත්තේ කියලා. මේ සූත්‍ර ටික මේ පාඩමේ තාම වැදගත් සූත්‍ර ටිකක් අපි මේ අංක 10A සහ 10B අත් ඉගෙන ගන්න යන සූත්‍ර ටික. එහෙනම් දැන් ඔයගොල්ලෝ පොතේ දෙපැත්ත බෙදලා 10A සහ 10B කියලා මේ ටික ලියන්න. දැන් මෙතන අපි සම්බන්ධ කරන් තියෙන්නේ මේ A වර්ගය සහ x වර්ගය ගැන. දැන් A වර්ගය කියන්නේ නියතයක වර්ගය x වර්ගය විචල්ය. දැන් මේ දෙන්න එකතු කරද්දි කොයි පැත්තට එකතු කරත් සමානයිනේ. එහෙනම් එක සූත්‍රයයි තියෙන්නේ. A වර්ගය දන x වර්ගය. නැත්නම් x වර්ගය දන A වර්ගය. අඩු කරද්දි දෙන්නෙක් ඉන්න නියාදේශ නැහැනේ. දැන් මෙතන ඉන්නේ කයට අනිවාර්යෙන් වෙනවා tan inverse x යට A. මේක කයට 2යි A දන x A ඍණ x. මේක dx x ඍණ A ln x ඍණ A බෙදීම x දන A. දැන් මේ වගේ සූත්‍ර දැන් එන හැටි අපි ඉස්සරහට ඉගෙන ගන්නවා. මේ හරි සරලෙන් දැන් කයට කොහොමද ඒක හිතන්නේ? කයට x වර්ගය ඍණ A වර්ගය කියන්නේ සාධක තියෙනවානේ. මේ සාධක දෙක උඩ වින්න භාග හොයන් තියෙන ඇත්තටම. ලේසියෙන් හදන්න පුළුවන් මේකෙන් අඩු කරාම මේක. දෙකයි කැපෙනවා. x ඍණ x ධන මෙතන 2යි එක වැඩිපුර එනවා. ඒක කැපිලා යනවා මේකේ. බෙදුවම කැට 2යි එළියට ගත්තොත් කොහොමද එන්නේ?
අද යටව කලන උඩ තියෙන අංක 3. යටව කලනේ උඩ තියෙනවා. ධන C කියලා එනවා. 1/2 ලෙන් x3 ස්ථාන දැක්කනේ මේකත් ඒ වගේ. ඊළඟ මේ a සහ b එකේ තියෙන වෙනස තමයි මේක වර්ගමූලය ඇතුළට දාලා තියෙන්නේ. එතකොට මෙතන sin inverse වෙනවා 1/8 එන්නේ නැහැ මෙතන වගේ. මේ දෙන්නගෙම x අකුර ලියලා මේ වර්ගමූලය තියෙන ලෙන් ඇතුළේ. දැන් මෙතන තව x එකක් තිබුණොත් 1/8 sec inverse කියලා එනවා. x එකක් තිබුණොත් මේකෙම x එකක් තියෙනවා. එතකොට tan inverse අවස්ථාවෙත් 1/8 එනවා. sin inverse අවස්ථාවෙත් 1/8 එන්නේ නැහැ. sec inverse අවස්ථාවේ එනවා. ඒ වර්ගයේ විදිහට හදා ගන්නවා. පැහැදිලිද? ඔන්න මම දැන් ගණන් ටිකක් දාලා තියෙනවා. ගානෙන් ගාන ගමු. එතකොට 3 වර්ගය එකටේ tan inverse x8. දැන් මේක බලන්න 3 වර්ග එකට 2යි ඒ කියන්නේ 3 එරින් x එදන් x මේකත් ඒ වගේ මූල 7 එතකොට 7 කියලා හරියන්නේ නැහැ මූල 7 වර්ගය. දැන් හොඳ වර්ගයක්ම වෙන්න අවශ්‍ය නැහැ කියලා 2යි len x එදන් x එරින් x 1 කියලා මේ මෙන්න එදන් x එරින් x කියලා 2යි len කියලා 2යි len එදන් x එරින් x අන්න එදන් x එරින් x නේ ආයි වань එදන් x එරින් x ඊළඟට 8 2යි මුඩ 2යි එකට 2යි len x3 නේ දැන් බලන්න මෙතන මූල දෙකේ වර්ගය අන්න. දැන් x වෙනුවට ax ධන b හිටියට කමක් නැහැ කියලා තියෙන හැබැයි මේ දෙකෙන් බෙදෙන්න. 1/8 tan inverse x/8 මේ දෙකෙන් බෙදෙන්නත් ඕනේ. අන්නේ දෙකෙන් බෙදන එක ඉතාම වැදගත්. මේක 3 වර්ග 1/8 ඉන්නේ වර්ගමූල නිසා sin inverse x/8 ඊළඟ එක 4 වර්ග len x මේ ටික කොහොම ලියන්න තියෙන්නේ මේකත් එහෙමයි මූල 5 වර්ග len x ධන C හරිද C අකුරක් එනවා මේක 1/8 9 හදාගන්න එපා 3 වර්ගය
sec inverse x යට ධන c. දැන් මේකත් අපිට පේනවා 9 කියන්නේ 3 වර්ගය. මේ දෙක sin inverse x යටේ මේ දෙකෙන් බෙදෙන්න ඕනේ. දැන් මේ වගේ ඕන නම් 9 එළියට ගන්නත් පුළුවන් කෙලින්ම. එහෙනම් ln x ධන c කියලා එනවා. එහෙනම් ඔන්න අපි 10a සහ 10b බැලුවා. දැන් 10a ගේ තියෙන සූත්‍රවලම වර්ගමූලය ඇවිල්ලා තියෙනවා 10b ට. දැන් මේක අපිට ඉස්සරහට හරි වැදගත් වෙනවා. දැන් අපි තව ටිකක් ඉස්සරහට යන අංක 11. දැන් එක එක ඒවා කරන විදි තියෙනවා. අංක 11 අපි කියනවා dx බෙදීම ax වර්ගය ධන bx ධන c ආකාරය. ඒ කියන්නේ මේකේ තියෙන ආකාරය තමයි හරයේ වර්ගජ සිතයක් තියෙන්නේ. හරි? එහෙනම් අපි කියනවා හරයේ ඇති වර්ගජ සිතේ වර්ග පූර්ණය කරන්න. පූර්ණ වර්ගයක් වෙනවා නම් අංක 2 යටතේ කරන්නලු. පූර්ණ වර්ගයක් නොවි දැන් කෑල්ලක් ඉතුරු වෙනවා නම් 10 යටතේ කරන්නලු. ඊට පස්සේ තරු දෙකක් දාලා තියෙනවා වර්ග සිත ඒකජ සාධක දෙකකට වෙන වෙනම් භින්න භාග වලිනුත් හදන්න පුළුවන් ඕන. දැන් මේ ක්‍රමයට ඕනයක් හදන්න පුළුවන්. හැබැයි සාධක කැඩෙනවා නම් යට භින්න භාග හොයලත් හදන්න පුළුවන් කියලා කියනවා. එහෙනම් අපි ඔළුවට දා ගන්න ඕනේ යට තියෙන වර්ගජ සිතයක් වර්ග පූර්ණය කරන්න තියෙන්නේ. මේ වන් පළවෙනි ගාන. දැන් වර්ග පූර්ණය කරන්න හැටි දන්නවනේ. මෙයාගේ වර්ගමූලය ගත්තා. මෙයාව දෙකෙන් බෙදනවා. ධන 1 වර්ග කරලා බලන්න මේක එනවා. එහෙනම් දැන් ගන්න පූර්ණ වර්ගයක්නේ. අංක 2 සූත්‍රයට ගියහැකි. බලයට එකක් එකතු කරලා බෙදන්න පුළුවන්. ධන c. දැන් දෙක පූර්ණ වර්ගයක්. දැන් මේක බලන්න එහෙනම් පූර්ණ වර්ගයක් වෙන්නේ නැහැ. වර්ග පූර්ණය කරොත් මේ ටික එකේ වර්ගයක් වැඩි. එන ඉතුරු වෙනවා එකක් නේද? දැන් බලන්න මේක x වර්ගය ධන a වර්ගය වගේ දැන් x වෙනුවට ax ධන b ඉන්න පුළුවන් නේ. එන එක යටේ 10 නේ tan inverse x ධන 1 a කියන්නේ ඒකයි. c නියතයක් කියලා ලියන්න ළමයි ආ. මම ගානෙන් ගානට ලියන්නේ නැහැ. ඕගොල්ලෝ හැබැයි හැමතිස්සෙම විභාගෙට අනිශ්චිත අනුකලනයක් නේ නියතයක කියලා ලියන්න. ඊළාට දැන් මේක වර්ග පූර්ණය කරන්න පුළුවන් නේ. දැන් එහෙම කරොත් වෙන්නේ මෙහෙම මේකේ වර්ගය මෙච්චරක් වැඩි නේ. මෙයාගේ වර්ගය අඩු කරන්න එපා. වර්ග පූර්ණය කරාම සෙට් වෙන්නේ මේ වගේ. භාගය වර්ගය. එහෙනම් 10 කර 2 ln දැන් මේක සාධක කැඩෙන හින්දා ඕනනම් මෙහෙම කරන්නත් පුළුවන්. හරි? දැන් මේ ගානම දැන් ඔක වර්ග පූර්ණ කරාම ඕනෑක හදන්න පුළුවන් ඔය වගේ. දැන් අර තරුවක් දාලා කියන්නේ මෙන්න මේකයි. දැන් මේ ගානම ගමුකෝ අපි. දැන් මේක භින්න භාග හොයන්න පුළුවන්. ඒ සාධක කැඩෙනවා නෙමෙයි. ප්‍රභින්න ඒකජ සාධක දෙකකට වෙන් වෙනවා. දැන් AB කියලා දාලා භින්න භාග හොයන්න පුළුවන්. දැන් මේක කෙටියෙන් භින්න භාග හොයන්නත් අපි දන්නවා නෙමෙයි. මෙහෙම ඒකජ සාධක නම් තියෙන්නේ. මේ උඩ ඉලක්කම කොහොමද අපි හිතෙන් ගන්නෙ? මෙහෙම වහලා බලන්න. අපි කියන කාර් අප් මෙතඩ් කියලා. මෙහෙම වැහුවා. මේ අටුඩ එක්කන ගන්න. එතකොට මේ වරහන බිඳුවේනේ 3 දැම්මමනේ.
එහෙනම් වහගෙන එක්ස්ට්‍රා 3 දාන්න 3 ඍණ 2 1යි එහෙනම් මෙතන 1යි. දැන් මෙතන 2 දාන්න. එහෙනම් වහගෙන 2 දාන්න ඍණ 1යි කියලා එන්නේ. එහෙනම් මෙයා ඍණ මෙයා නෙන්නේ. යටාව කරන්නේ ගෙලින්ම උඩ තියෙනවා. හරි. දෙක නියතයක් දැම්මම ඇති නියත කීපයක් තුනත් එක නියතෙම නෙන්නේ. එහෙනම් ලඝු වල නීතියක් තියෙනවා ඍණ කියන්නේ බෙදෙනවා නේ. එහෙනම් ජුඩි පුතාට පේනවා මේකමයි මේ තියෙන්නේ කියලා. ඒසා යට සාධක කැඩුනොත් අපිට සාධක දෙක භින්න භාග වලට හොයලා කරන්න පුළුවන්. දැන් මේක වර්ග පූර්ණ වෙනවා කියලා පේනවා මේ. 3x දන්න එක නෙමෙයි. තව 10ක් ඉතුරුයි. දැන් මේක අපේ මෙන්න මේ ආකාරයනේ. දැන් මේකේ මම කියලා තියෙන්නේ x වෙනුවට ax දන බින්න පුළුවන් කියලානේ. එක යටේ මතකනේ සූත්‍රය. මේ හරි සරලයි පොඩි පොඩි දේවල් ටිකක් තියෙන අනුකරණේ අපිට. හරි. එක යටේ tan inverse සැටේ මේ තුනෙන් බෙදන්න. එන අපිට මේ විදිහට එනවා. දැන් මේ වගේ එකක් අපිට පේනවා වර්ග පූර්ණය කරන්න යනවා. ත්‍රෝණ පැත්තක එක වර්ග පූර්ණය කරලා උතරම ලියාගත්තම අපිට ලේසියිනේ ළමයි. දෙක එළියට ගන්න. දෙක එළියට ගත්තා. මේක s වෙන භාගේ හතරෙන් එකක් අඩු කරන්න ඕනේ. හතරෙන් 3යි. වාන් 4න් 3 කියන්නේ මෙයා. එහෙනම් මේක අපිට ලියන්න පුළුවන් දේවතාව නම් මේ දෙක එළියට ගන්න. එහෙනම් 10 x වර්ගය ඍණ a වර්ගය වගේ නෙමෙයි. එකයට 2යි len s ඍණයි x ධනයි s ගේ සංගුණකයේ ධන එක හින්දා ප්‍රශ්නයක් නෑ ධන c. නම් මේ තාටිය ලස්සන කරොත් ඔය වගේ එනවා. එහෙනම් අපි අංක 11 වශයෙන් ඉගෙන ගත්තේ හරේ තියෙනවා සම්මත වර්ගජ සිතයක්. අපි වර්ග පූර්ණය කරලා හදනවා. යට සාධක තියෙනවා නම් භින්න භාග වෙන් කරලා හදනවා. දැන් අපි තව ඉස්සරහට ඔන්න අංක 12. දැන් කලින් එක පොඩ්ඩක් ඉස්සරහට යනවා. මේකේ අපි පොඩි දෙයක් කරලා තියෙනවා. මොකද්ද? යට තියෙන අපේ අර වර්ග සිතයට අමතරව උඩට px ධන q දාලා තියෙනවා dx. ආකාරයේ අනුකලන. හරි? අන ආකාරය කියලා ලියමු. ආකාරය දාගන්නකෝ. දැන් කලින් එකට වඩා උඩ ඒකජ සිතයක් තියෙනවා. එච්චරනේ. හරවේ අවකලනය ලවේ ඇතිනම් අංක 3 යටතේ කරන්න කියලා කියනවා. හරිනේ? යට අවකලනය උඩ තියෙනවා නම්. සාධක වලට වෙන් වේ නම් භින්න භාග. එසේ නැති වුණොත් අපි කියනවා මෙන්න ලස්සන වැඩක් අලුත් එකක් ලවය හදා ගන්නවා ලැම්ඩා වතාවක් හරේ අවකලනය දන මියු කියලා. ඒ කියන්නේ මේ ලවය හදා ගන්නවා ලවය ලියනවා ලැම්ඩා වතාවක් යට එක්කෙනාගේ අවකලනය දන මියු.
ඊට පස්සේ දෙපැත්තේ සංගුණ සංසන්දනය කරලා ලැම්ඩා මියු හොයලා පිළිවෙලින් 3 හා 11 යටතේ කරන්න පුළුවන්. දැන් 3යි 11 යටතේ කරනවා කියන එක මෙතන මත තියාගන්න ඕනේ. දැක්කම ඔයගලන්ට පේනවා. හරි? දැන් ඉස්සල්ලාම බලන්න ඕනේ යටවකල්නේ උඩ තියනවාද කියලා. එහෙනම් අංක 3. එහෙම නැත්නම් යට සාධක කරනවාද බලන්න ඕනේ. සාධක කරනවා නම් භින්න භාග. එසේ නොමැති නම් තමයි අනිත් එකට යන්නේ. මේ බලන්න. බලපු ගමන් පේනවා මේ යටවකල්නේ 8x ධන 5 වඩු ඉන්නවා උඩ. එන අංක 3. ඒ වගේ දැක්කම අපිට සන්තෝෂය පටාස් ගාලා ඉවර වෙනවා යටවකල්නේ උඩ. අන්න දැන් යටවකල්නේ 2x කියන 5 උඩ නැහැ. හැබැයි භින්න භාග හොයන්න පුළුවන් වගේ ගතියක් පේනවා. නේ x ඍණ 3 කියන්නේ x ඍණ 2 නේ සාධක. දැන් ඕන්න AB කියලා වෙනම දාලා හොයන්නත් පුළුවන් වහලා බලන්නත් පුළුවන්. මේ වහලා බලන වැඩේ ජොලි වැඩක්. හැබැයි ඒවා කරන්න පුළුවන් මේ යට ඒකජ සාධක තියෙනවා නම් විතරයි පුනරාවර්තන වෙන්නේ. හරි. වහගෙන 3 දාන්න දැන් මේ වරහන බිඳුව වෙන 3නේ දාන්න ඕනේ. 9යි 13යි. 3 ඍණ 2 1යි 13 බෙදීම 1 13යි. අනේ වහගෙන 2 දාන්න මේ ඍණ 1යි උඩ 10යි ඍණ 10යි. එහෙනම් මේක අපිට වෙන් වෙනවා මේ වගේ. දැක්කද ළමයි? දැන් මේ අනුකලනය කියන්නේ බොහොම සරල වැඩක්. මොකද හේතුව දැන් අපේ සිලබස් එක ඇතුලේ දීලා තියෙන සූත්‍ර වලින් විතරයි එන්නේ. ඉස්සර නම් හොඳ ගණන් කල්පනා කරලා හදන්න දුන්නා. දැන් එහෙම නෑ. දැන් මේ මූලික ක්‍රම ටිකක් තියෙනවා සිලබස් එකේ. ඒ ටිකෙන් හදන්න පුළුවන්. හැබැයි ඒ වුණාට දැන් අනුකලනය කියන එක ඉතා වැදගත් දෙයක් කරන උසස් අධ්‍යාපනයට යන අයට. නිසා මම ඒකට ගැලපෙන්න කරුණු ටික එකතු කරනවා. හැබැයි සිලබස් එකෙන් බැහැරව කරුණු එකතු කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. එතකොට අපිට පේනවා යටවකලනය උඩ තියෙන අංක 3. දැන් මේකත් අපිට පේනවා සාධක. හැබැයි මේ කලින් එකට වඩා මේක වෙනසක් තියෙනවා. මොකද්ද? චුටි පුතාලා කියන්නේ මොකද්ද වෙනස? මේක පූර්ණ වර්ගයක් නේ. ඒ කියන්නේ පුනරාවර්ත ඒකජ සාධකයක් තියෙනවා. එහෙනම් පුනරාවර්ත ඒකජ සාධකයක් නම් තියෙන්නේ මෙහෙම නෙන්නේ. එහෙනම් x ගේ සංගුණකය ගත්තා මේ 3යි. ඍණ 7යි. එහෙනම් දැන් මේ බලන්න මේ S ධන 3යි. දැන් මේක වෙන් කර හැකි නාට මේ නියත එළියට ගත්ත හැකි. මේක S ධන 3 ඍණ 2 ඵලයේ. නේ අන්න. යට අවකලනේ කෙලින්ම උඩ ඉන්නවා. ලෙන් හරේ අංක 3. බලයට එකතු කරලා බෙදන්න වෙනවා. එහෙනම් අපිට දැන් යට සාධක තියෙන එකේ අවස්ථා දෙකක් තියෙනවා. දැක්කද? එක්කෝ දෙන්න ප්‍රවින්න වෙන අතර වහලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් පූර්ණ වර්ගයක් වුණොත් මේ විදිහට AB හොයන්න වෙනවා. දැන් මේ ගානට වගේ ඇවිල්ලා බලන්න මේ. දැන් මේ ගානෙත් අපිට පේනවා යට සාධකයක් තියෙනවා වගේ. එනදී ආයෙ අපිට අර විදිහටම පුළුවන්.
දැන් මේ විදිහට ලියා ගන්නවා නේ. તો යට කෑල්ලෙන් වැඩි කරාම මෙතනට 2x ධන 1යි b 1යි එනවා. එන x ගේ සංගුණකය 3යි. ඒට 3 බෙදීම 2යි. නියතය 4යි. a ධන b. නියතය 4යි. a ධන b. 3 බෙදීම 2යි. අපිට සන්තෝෂයි 5 බෙදීම 2යි. එහෙනම් 3 බෙදීම 2යි 2x ධන 1 2x ධන 1 වර්ගය. දැන් බලන්න මේක එළියට ගන්න. මේකත් එළියට ගන්න. උඩට ගත්ත හැකි ඍණ දෙකේ බලය කියලා. මෙතන 4ක් කරලා මේ වැඩිපුර දාපු දෙක උඩට දාන්න. තව මේකට එකතු කරනවා තව එකක්. ඊට අමතරව මේ දෙකෙන් බෙදලා තියෙනවා. නේ දැක්කද? මෙයාට එකතු කරාම ඍණ 1යි දෙකෙන් බෙදුවා. එහෙනම් මේ යට අවකලනය කෙලින්ම උඩ තියෙනවා ලෙන් හරය. හරිනේ? අර මෙතන ඉන්න 5 යට 4යි 2x ධන 1 වර්ගය ධන c. તો ඒ ගානෙත් යට සම්පූර්ණ සාධක කරුණානේ. දැන් අපි බලමු ඔය අවස්ථා දෙකටම ඒ කියන්නේ යට සාධක වලට වෙන් වෙන්නේ නැති යට අවකලනේ උඩත් නැති ගානක් ආවොත් කොහොමද අපි අර අනිත් ක්‍රමයේ දාලා හදන්නේ කියලා. දැන් අපි මේකට යන්කෝ ඔන්න. දැන් චුටි පුතාලා බලන්න යට අවකලනේ 2x ධන 4 උඩ නැහැ නේ 2x නෙමෙයි. යට සාධකත් නැහැ. එහෙනම් අර එසේ නොමැති නම් අවස්ථාවනේ මොකක්ද අවස්ථාව ලවය අපි ලියන්න ඕනේ විභාගයට ලවය සමානයි ලැම්ඩා වතාවක් හරේ අවකලන ධන මෙවන ලෙසගෙන හොයන්න ඕනේ. ලවය කියන්නේ උඩ හරක අපිට ළමයානේ නේ. දැන් ලවය අපිට හරක නෙවෙයි. එතකොට ලවය කියන්නේ උඩ. ඔන්න අවකලනය කරා. දැන් සංගුණක ගන්න ලැම්ඩා 3/2 නියතයට එන්න මියුරින 2. එහෙනම් අපි බලමු හරිද කියලා 3x ධන 4 බෙදීම ලැම්ඩා නියුරින 2 හද පාන්න යට කෑල්ලම 3x එනවා 6න් 2 ගියාම 4යි. එහෙනම් මෙහෙම කරමු. දැන් මේක කෑලි දෙකකට වෙන් කරා. මෙයා මෙහෙම ගත්තා. දැන් මේ යට අවකලනේ උඩ තියෙන දැක්කනේ. x වර්ගය 4x ධන 13
ඍණ 2යි dx එකයට a tan inverse කියලා එනවා. අන්න එකයට a tan inverse කියලා එනවා මේ. දැන් මේ යටවකලනේ උඩ තියෙන අංක 13 මේ අංක 3 මේක වර්ග පූර්ණය කරා මේ අංක 11 වගේ එකක්නේ. a වර්ගය දන x වර්ගය කියන්නේ අංක 10. එකයට a tan inverse x යට ඒ ආකාරයට කරන්න පුළුවන්. එහෙනම් ඔන්න ළමයි දැන් අපි අංක 12ත් ඔන්න අවසන් කරා. හොඳයි ළමයි. දැන් බලන්න අපේ අංක 13 ඔන්න fx තියෙනවා ps ධන q. දැන් fx කියන්නේ x ගේ ඕනෑම බහුපදයක්. ps ධන q කියන්නේ ඒකජ මාත්‍ර එකක් වෙච්ච බහුපදයක්. එහෙනම් දීර්ඝ ලෙස බෙදන්නලු. නැත්නම් සංශ්ලේෂ බෙදීමත් අපිට පුළුවන්. ලබ්ධ අංක 1 යටතේ පදයෙන් පදය අනුකලනය කරන්න ශේෂය නියතයක් ලෙස ශේෂය සහිත කොටස අංක 3 යටතේ අනුකලනය කරන්න කියලා තියෙනවා. දැන් මේ වගේ ඒවා දීර්ඝව බෙදලා සංශ්ලේෂව බෙදලා ටක් ගාලා කරන්න පුළුවන්. බලන්න. දැන් මේ වගේ එකකින් බෙදුවාම ශේෂ ප්‍රමේයට අනුව ශේෂය නියතයක් නැන්නේ. ඒක ශේෂය සහිත කොටස අංක 3 යටතේ පුළුවන් කියලා ඒගොල්ලෝ කියන්නේ. දැන් මාර්ම ක්‍රම දෙකම කියලා දෙන්න ඕන දීර්ඝ බෙදීම මතක් කරමු. කොහොමද දීර්ඝ බෙදන්නේ? ශේෂ ප්‍රමේය පාඩම තියෙනවා බලන්න ඕනේ බැරි නම්. හරි. බලය අඩු වෙන පිළිවෙලට යනවා. කවුරු හරි නැත්තම් බිඳුවයි කියලා සංගුණක දාලා ලියනවා. දැන් මෙයාව හදාගන්න x 2x වර්ගයනේ. 2x ගන්න. අන්න අඩු කරා. ඍණ 3x ඍණයි ධන 3x ධන 4යි 3 ශේෂය 3යි කියලා එන්නේ. හරිද? එහෙම නැත්තම් මේක සංශ්ලේෂව බෙදන්න දන්නවනේ ඔයගොල්ලෝ මේ. කොහොම සංශ්ලේෂව බෙදන්නේ? ඒ තමයි මෙහෙම පද වල සංගුණක අනුපිළිවෙලට ලියනවා මතකනේ. ඊට පස්සේ මෙතනට මේ x ඍණ 1 r කියන එක දානවා 2යි වැඩි කරනවා ඍණ 3යි. මෙහෙට වැඩි කර කර ලියන්නේ. පල්ලෙහාට එකතු කරනවා මතක ඇති. ගුණ කරන මේ අන්තිමට එන්නේ ශේෂය. ශේෂය 3යි මේ ලබ්ධියේ සංගුණක 2x වර්ග 3x ධන 4. ඒක ගන්න කැමති ක්‍රමයකට යන්න පුළුවන්. හරි. සංශ්ලේෂ බෙදීම තමයි ඉතින් ඔය වගේ එක ඇත්තටම ලේසි. තන් දීර්ඝ බෙදීමට යන්න. දරු සිලබස් එකේ සංශ්ලේෂ බෙදීම දන්නේ නැත්නම් අපිට යන්න වෙන්නේ දීර්ඝ බෙදීමට. හරි. එහෙනම් මෙන්න ලබ්ධිය සහිත කොටස අපි වෙනම වෙන් කරනවා. 2x වර්ග 3x ධන 4යි dx. ශේෂයේ නියත එළියට ගත්තාම යටවකලනේ උඩ ඉන්නවනේ. දැන් බලයට එක ගානේ එකතු කරනවා. તો යටවකලනේ උඩට එනවා. එන ඔය වගේ අපිට ලැබෙනවා. දැන් මේකත් ඕන සංශ්ලේෂව බෙදුවොත් මෙතනට 1යි 2යි ඍණ 3යි ශේෂය ඍණ 2යි කියලා එන්නේ. දැක්කද? එහෙනම් මෙන්න අපේ ලබ්ධිය 2x වර්ග නම් මේකත් අර වගේ එකේ මෙයා ඍණ මේ ටික වෙනවා.
දැන් බලයට එක එකතු කර කර බෙදන්න. වර්ගය නම් ගන්නේ 1 නම් 2 මේක x යට අවකලන අංක 3 ලෙන් හරි. දැක්කද? යට අවකලනය කෙලින්ම අපිට උඩට එනවා. දැන් මේක දීර්ඝව බෙදන්න පුළුවන්. නැත්නම් සංශ්ලේෂව බෙදන්න කැමති විදිහකට. දැන් දීර්ඝ බෙදීමට යනවා නම් මේ ඔක්කොම බිඳුවයි කියලා පේන්න ඕන ඉස්සෙල්ලා. එතකොට x වර්ගයක් එනවා. 2x වර්ගයක් එනවා. එන 4x එනවා. ධන 4ක් දානවා. 9ක් ඉතුරුයි. දැන් සංශ්ලේෂව බෙදනවා නම් මේක 1.1 ධන 2 මේක 9 මේ ලබ්ධිය එනවා. x වර්ග 2x ධන 4 ශේෂය 9. සම්නම ක්‍රම දෙකම කියලා දීලා තියෙනවා ළමයි. කිසි ප්‍රශ්නයක් නෑ ඔබට. කරගෙන යන්න තියෙන. බලයටයක් එකතු වෙනවා. අපි මේ බෙදනවා. බලයට එකතු කර බෙදනවා. මෙන්න යටාව කලනේ තියෙනවා. ලෙන් හරි කියලා එනවා. සීනියතයක්. දැක්කද? සීනියතයක් කියලා ලියන්න ඕන. දැන් මේ වගේ එකක් වුණත් ඉතින් අර වගේම තමයි x ඍණ 2 x 4 සංගුණක 1 x ගණය නෑ x වර්ග නෑ x නෑ ඍණ 1යි 2යි 4යි 8යි 16යි 15යි යන ශේෂ්‍ය. එහෙනම් මේ තියෙන්නේ ලබ්ධි x ගණයෙන් පටන් ගන්න. සීනියතයක් කියලා එනවා. දැක්කනේ? එහෙනම් අපි අවසාන වශයෙන් තව එකක් පෙන්වන්න x ධන 5. x ගන්න x වර්ග x අන්තිමට ඍණ 5. ඍණ 124යි ශේෂය. දැක්කද? එනම් බලයට එකතු කරා ටක් ගාලා කරන්න පුළුවන්. දැක්කද? ඍණ 124 ගත්තම යටාව කලනේ උඩ තියෙන ලෙන් හරි. එමන ඔබට ඔය වගේ ලැබෙනවා අංක 5. එහෙනම් අපි අංක 13ත් අවසන් කරා. හොඳයි ළමයි. අංක 14 කියන්නේ fs කියන්නේ දැන් x ගේ බහුපදයක්. දැන් කලින් තිබුණේ ps ධන කිව් වගේ මාත්‍ර එකක් වෙච්ච ගන්න හරිය. දැන් ඔන්න ax වර්ගය ධන bs ධන තියෙනවා. එහෙනම් දීර්ඝව බෙදන්න ඕන. ලබ්ධි අංක 1 යටතේ දැන් මේකෙන් බෙදපුවාම ශේෂය ps ධන කිව් වගේ එනවනේ. එහෙනම් ps ධන කිව් ගෙදීම මෙයා කියන්නේ අංක 12 යටතේ අනුකලනය කරන්න පුළුවන් කලින් ආකාරවල නේ. එහෙනම් අපිට කෙලින්ම දීර්ඝ බෙදීමට යන්න වෙනවා. දැන් සංශ්ලේෂව බෙදන්න බෑනේ x වර්ගය වගේ වනේ තියෙන්නේ. එහෙනම් පරිස්සමෙන් බෙදලා වාන්න වෙනවා. සමහර අය බෙදීම එහෙම හොරයි. ඉතින් ඒකයි මේවා මුලින් ඉඳලා දැන් අපේ පදනම් පාඨමාලාවෙන්ම පටන් අරන් තියෙන්නේ බෙදීම. හරි? ඒසා නිතරම තමන්ගේ තියෙන ප්‍රශ්න ටික ඉස්සෙල්ලා විසඳ ගන්න ඕනේ ගණිතේ. නැත්තම් ඉස්සරහට යන්න බෑ ප්‍රශ්න තියාගෙන. x වර්ගයෙන් බෙදන්න 2x 4
එන 18යි x වර්ගය අඩු කරාම එන 3යි x නේ මෙයාව හදාගන්න 27යි x එකක් වෙතන එන්නේ එන 22ක් දා 22 නෙමෙයි 18 එන 162යි ධන 160 එමනම් ශේෂය සහිත කොටස අන්න මේක තමයි ශේෂය එහෙනම් දැන් මේ ලබ්ධිය වෙනම තියාගත්ත හැකිනේ අපිට දැන් මෙන්න ශේෂය සහිත කොටස අපේ දැන් මේ යට එක් අකුරක් නැහැ අන්න එක විශේෂ අවස්ථාවක් බලන්න දැන් මේක නම් ඉතින් ඔයගලන්ට පුළුවන් නෙමෙයි බලය එක එක එකතු කර කර බෙදනවා ඒක පුළුවන් දැන් මේක වෙන නම් බෙදුවොත් කසිය 61ක් එළියට එනවා එතකොට මොකද වෙන්නේ යට අවකලනය මේ තියෙන එකයට දෙකයි ධන C එසා මේ වගේ වෙලාවට මතක තියාගන්න x අකුර නැහැනේ එතකොට මේ දෙන්නව වෙන වෙනම බෙදන්න පුළුවන්. එතකොට යටාව කරන්න උඩ හදන්න පුළුවන්. මේක අපිට 10 අවස්ථාවකට ගේන්න පුළුවන්. එහෙනම් මේ වගේ අපට ලොකු උත්තරයක් ලැබෙනවා. ඊට පස්සේ අපි යට x එකකුත් තියෙන එකක් බලමු. 2x ඝනය 6x වර්ගය වෙන 6x ධන 5 x වර්ගය 3x ඍණ 4 එහෙනම් 2x දැම්ම ගමන් මෙතන මොකද වෙන්නේ මේ කෑල්ලම ගලවලා යනවා වගේ ගතියක් එනවා එහෙනම් කෙලින්ම ඉතුරු වෙන්නේ 2x ධන 5යි එහෙනම් ලබ්ධිය එනවා 2x ශේෂය දැන් එහෙනම් මේක ටක් ගාලා හදමු. මේක වෙනම ගමු. ලබ්ධිය. මේක සාධක කැඩෙන ගතියක් පේනවා නේද ඔයගොල්ලන්ට? s ධන 4යි x ඍණ 1යි කියලා. එහෙනම් වහලා බලන්න. ලේසියිනේ වෙනම හොය ඉන්න ඕනේ නැහැ වහලා බලමු අනේ ඔන්න ඔය නිකන් ඉන්න එකේ මේ එක දාන්න 7යි 7 යට 5යි ඍණ 4 දාන්න වහගෙන ඍණ 5යි 3 යට 5යි එහෙනම් මෙතන x වර්ගය ඉතුරුයි මේක එළියට ගත්තා අන්න මේකත් එළියට ගත්තා මෙන්න එහෙනම් අපිට එන අවසාන උත්තරේ මේ වගේ
වගේ. දැක්කද ළමයි? එතකොට අපි වහලා බලලා බින්න භාග හොයාගත්ත මේ බලන්න මේ. එක දාන්න මේක වහගෙන රට 5යි 7යි 7 යට 5යි. මේ ඍණ 4 දාන්න ඍණ 5යි ඍණ 3යි 3 යට 5යි. එහෙනම් අපිට මේ විදිහට ලස්සන්ට බින්න භාගේ ලැබෙනවා. හොඳයි නම් අපි තව ගානක් පුරුදු වෙමු මේ x4 ඍණ 2යි x ඝන බිඳුවයි x වර්ග 3යි x ඍණ 1 බෙදන්න ඕන x වර්ගය ඍණ 4යි x ධන 4යි. මෙන්න x වර්ග 4යි x 4. තොර මේක ධන වෙනවා. මේ ටික කොහොම එනවා. හතරක් අතර 16යි. අන්න 11යි x ඍණ 17යි කියලා එනවා. බලන්න හරිද කියලා? x4 ඍණ 4යි x ඝන 4යි x වර්ග අඩු වුණා 2යි x ඝන ඍණ 4යි x වර්ග 2යි x ඝන ඍණ 8යි x වර්ග ධන 8යි x අඩු වුණාම ධන 4යි ඍණ 5යි. ආයි 4යි x වර්ගයක් දැම්මා. ඍණ 16යි x ධන 16යි. හරි නේ? එහෙනම් මේක තමයි ලබ්ධිය. එහෙනම් මේක වෙන නම් වෙන් කරමු. මේක x ඍණ 2 වර්ග. එහෙනම් අපිට බින්න භාගේ හොයාගන්න වෙනවා උතන්ට. මේවා නම් බලයට එකතු කරලා ගන්න එකනේ. එහෙනම් බින්න භාගේ හොයන්න වෙනවා මෙයාගේ. 11යි x ඍණ 17 x ඍණ 2 වර්ගය. එක්ස්ට 2 දැම්මා 5යි. ඊළඟට s ගේ සංගුණකය ගත්තොත් a11යි. එන 11යි x ඍණ 22යි ධන 5යි. එහෙනම් මේකේ a11යි b5යි. තුනයි බලයට එකතු කරා බෙදුවා. ධන C. එහෙනම්
ඔය විදිහට දීර්ඝව බෙදලා වැඩේ කරන්න ඕනේ. පැහැදිලිද ළමයි? right. හොඳයි ළමයි. එහෙනම් ඔන්න අපි අංක 15 යට ඔන්න ආයි කාලයකට පස්සේ නිශ්චිත සූත්‍රයක් දෙනවා මේ බලන්න. දැන් යට වර්ගමූලයක් තියෙනවා. එතකොට මේ හරේ අවකලනය නෙමෙයි උඩ තියෙන්නේ වර්ගමූලය ඇතුලේ ඉන්න එක්කෙනාගේ අවකලනය තමයි ලවයේ තියෙන්නේ. ආයිමත් කියනවා මේ හරේ අවකලනේ ලවයේ නෙමෙයි. හරේ වර්ගමූලය ඇතුලේ ඉන්න එක්කෙනා ඉන්නවනේ. හරේ වර්ගමූලය ඇතුලේ ඉන්න එක්කෙනා ඉන්නවනේ fx කියලා. එයාගේ අවකලනය තමයි උඩ තියෙන්නේ. ඒක උත්තරේ එන්නේ 2යි මූල fx කියලා. යට කැලේ දෙගුණ වෙලා එන්නේ. 2යි හරය. ධන c. දැන් මේක අවකලනය කරන්න ඕගොල්ලෝ දන්නවනේ. වර්ගමූල fx අවකලනය කරොත් එන්නේ 1ට 2යි මූල fx. ඒක දෙක කැපෙනවා. ඇතුලේ අවකලනය f'(x). හරිනේ? මේ පැත්ත අවකලනය කරාම මේක එනවා කියලා පේනවා. එහෙනම් බලන්න ඔන්න උදාහරණ 4ක් තියෙනවා කරන් ටක් ගාලා ලියා ගන්න. 1 2 3 4. તો වර්ගමූල ඇතුලේ එක්කෙනාගේ අවකලනය උඩ තියෙන්නේ 2යි මූල fx ධන c. දැන් බලන්න යට අවකලනය 2x ඇතුලේ අවකලනය 2x ධන 6නේ. මේක හදා ගන්න පුළුවන් ඔයාලට නේ. එහෙම හදලා පෙන්නන්න යටට දෙකක් දාලා උඩටත් දෙකක් දා ගන්න. එතකොට මොකද වෙන්නේ? යට අවකලනය උඩ තියෙනවානේ වර්ගමූලය ඇතුලේ එක්කෙනාගේ මේ 2x ධන 6 2යි මූල කියලා එයි. Okay. දැන් මේකෙත් අපිට පේනවා මේක 2යි sin s cos x මේ මෙයාගේ එකේ අවකලන බිඳුවයිනේ 2යි sin s ගේ අවකලන cos x දැක්කද එන යට අවකලන තියෙන වර්ගමූලය ඇතුලේ නම් 2යි මූල fx c නියතයක් කියලා ලියන්න මේකත් බලන්න මේ ESCX මම අවකලනය කරා මේ වල ඍණ s තමයි මේ ඍණ එකකින් වැඩි වෙලා තියෙන්නේ එන අර විදිහටම තියෙනවා මාන කිසිම කාර්යයක් නැහැ. ඊළඟ එකේ tan s ගේ අවකලන sec වර්ගය. sin s ගේ cos x. එහෙනම් 2යි මූල fx. සෝකට ඉතාම වැදගත් සූත්‍රයක් කියලා මතක තියාගන්න ඕනේ. එහෙනම් ඔන්න අපි අංක 15ක් ඉගෙන ගත්තා. හොඳයි ළමයි අපි ඉස්සරහට යන් වෙන 16 දාගන්න. dx බෙදීම වර්ගමූලය ඇතුලේ x වර්ගය ධන bx ධන c. හරි? මෙතන dx එකක් අවශ්‍ය නැහැ එතකොට. මෙතන dx. ආකාරයේ අනුකලන. හරි? එතකොට මේකේ මාතෘකාව ආකාරයේ අනුකලන. හරි? එතකොට මේක කරන්නේ මෙහෙමයි. වර්ගමූලය ඇතුළත ඇති වර්ගසිතය වර්ග පූර්ණය කර 10b ආකාරයට අනුකලනය කරන්න. 10b ආකාරයට අනුකලනය කරන්න. ඒ කියන්නේ මෙහෙම ඔයගලන්ට මතකනේ අපි අංක 11 11 තිබුණේ වර්ගමූලය නැතුව මේකනේ. ඒතර වර්ග පූර්ණය කළා 10 ඒකෙන් කරේ. දැන් මේක 10b. එන 11 වගේමයි 11 කරේ 10 ඒකෙන් වර්ගමූලය ඇතුළ නිසා 10b ගෙන් කරනවා. දැන් මේවා වර්ග පූර්ණ කරගන්න විතරයි ඔයගොල්ලන්ට තියෙන්නේ. ටිකක් පරිස්සමෙන් කරන්න ඕනේ. කොහොමද අපි මේක කරගන්නේ? 2 එළියට ගත්තා. වර්ග පූර්ණය දන්නවා. ධන භාගය. මේ දෙන්නවනේ අල්ලන්නේ. තරෙන් එකක් වැඩි. නමයයි. දැන් එකක් 9යි.
එහෙනම් මේක dx x වර්ග දැන් බලන්න 4 1යි 9ට 4යි 10ට 4යි 10ට 2යි 5යි හරිනේ මේ දෙක අයින් කරමු මෙහෙම එතකොට ලේසියි අපිට x ධන භාගේ එහෙනම් 10b ln x මතකයිනේ මෙයා ධන වර්ගමූලේ කෑල්ල එහෙමම වෙනවා මතකනේ 10b 10b මතකද නැවත කිව්වොත් 10b ගාවේ මේ වගේ ගන්න තිබුණේ මේ වගේ තිබුණොත් මතකද ln x ධන කියලා නේ ආවේ එන එකම තමයි තියෙන්නේ මේ x වෙනුවට ax ධන බි හැබැයි x ගේ සංගුණක එක හින්දා ප්‍රශ්නයක් නැහැ බෙදන්න දෙයක් නැහැ එහෙනම් අපි බලමු තව උදාහරණයක් කරලා දෙවෙනි එකට යන් 4x වර්ග 6x ධන 5 4 එළියට ගන්න 6 යට 4 කියන්නේ 3 යට 2යි 5 යට 4යි මේක 3 බෙදීම 4 වර්ගය 9 යට 16යි සුළු කරන්න තියෙන්නේ ළමයි 29ක් 11යි භාගය දැක්කද එන ආපහු ln x ධන ධන හරිනේ දැන් මෙතන 4 එළියට ගත්තා මේකේ වර්ගය අඩු කරා එතකොට 20යි 11ට 4යි 4 වර්ගමූලය 2යි තව එකක් දුන්නා දැන් මෙතන ඍණ ලකුණක් තියෙනවා එතකොට අපිට 4 එළියට ගන්න පුළුවන් මේක 3 බෙදීම 4
අන්න ඍණ අවස්ථාවක් තියෙන්නේ තර වගේමනේ. ලෙන් දැන් ළමයි ඔගේ සූත්‍රය මෙන්න මේකනේ මතක් කරොත් 10 බීගේ තිබුණේ. මතකයි ඔයගොල්ලන්ට. x වර්ග ධන වෙනකොට දැන් මෙතන ඍණ තිබුණේ. එතකොට ආවේ ln x එකක් නේ. ඍණ. ඒක තමයි ඔය තියෙන්නේ. දැන් මම තව උදාහරණයක් දෙන්නම් මේ වගේ එකක්. මෙහෙම එකක් තිබුණා කියලා හිතන්න. එතකොට මේක වර්ග පූර්ණය කරාම මොකද වෙන්නේ? මේක වර්ග පූර්ණය කරන්න පුළුවන් එක අල්ලලානේ. එකෙන් අඩු කරනවා x එකේ වර්ගය. හරිනේ? එහෙනම් ඔයාලට මතකයි අපි 10 b වල තව එකක් දීලා තිබුණා මේ. මතකද? මේක එකයට එන්නේ නැහැ. එන අය වගේ තමයි මේක. sin inverse ධන c. එන අපි කියනවා sin inverse s වෙන එක ධන c කියලා. එහෙනම් ඔන්න අංක 16ත් අපි කරා. අංක 16 වර්ගමූලය ඇතුලේ තියෙන වර්ගසිතය වර්ග පූර්ණය කරපුවාම 10 b අවස්ථා 3 යටතේ හදන්න පුළුවන්. දැන් ළමයි අංක 17 දැන් මෙතන තියෙන වෙනස වර්ගමූලය ඇතුලේ වර්ගසිතය තියෙන උඩ ඒකජ සිතයක් තියෙනවා. එහෙනම් වර්ගසිතය අවකලනය පහසුවෙන් ලවයේ පේනවා නම් අන්න අංක නේ 15 යටතේ පුළුවන්. මේ කියන්නේ අංක 15. මේක ඇතුලේ වර්ගමූලය ඇතුලේ ඉන්න එක්කෙනාගේ එක තියෙනවා. එහෙම නැත්නම් PS ධන කිව් ලැම්ඩා වතාවක් හරේ මූලය ඇතුළත අවකලනය ධන මියු. අර විදිහට හදන්න ඕනේ අපි අර කලින් ඉගෙන ගත්තේ. අංක 12 දී ඔය වගේ ලැම්ඩා මියු හොයලා 3 සහ 16 ඇත්තේ හදන්න ඕනේ. මේ බලන්න පළවෙනි උදාහරණය. කෙලිම බලපු ගමන් ඇතුලේ අවකලනය මේ එහෙනම් 2යි මූල. සීම කරදරයක් වෙන්නේ නැහැ. දැන් මේක එහෙම බෑනේ. එහෙනම් ලවය හදන්න ඕනේ. ලැම්ඩා වතාවක් මේක අවකලනය කරලා ගන්න ඕනේ. ඍණ 2 ඍණ 4යි x කියලා. අවකලනය හරිනේ. සංගුණක ගත්තම 7යි. තරයි ලැම්ඩා 3යි. ලැම්ඩා 3ට 4යි. 2යි ලැම්ඩා 17ට 2යි. එහෙනම් මෙතන අපිට ලියන්න පුළුවන් ලැම්ඩා 3ට 4යි මියුට 17ට 2යි. මේක හරියට දන්නේ නැහැ බලන්න. මේක සුළු වුණාම ඍණ 3යි. 3යි x ධන 7. ඍණ 3 බෙදීම 4යි. ලැම්ඩා ඍණ 3 බෙදීම 4යි. එතන මෙතන මෙතන එන්නේ ළමයි 7 ධන 2යි ලැම්ඩා 14න් 3ක 11ට 12යි. මෙතන 11ට 12. මෙතන ඍණ 3ට 4යි. බලන්න හරිද කියලා. මෙන්න ධන 3යි x.
මෙතන 3 8 2 7 හරි නේ එහෙනම් අපිට මේක වෙන් කර හැකි දැන් මේ විදිහට මේක ඇල්ල උලක් නෑ මේක අපිට වෙනම කරලා ගෙනත් දාන්න වෙනවා මේක 2 මූල එහෙනම් අපි බලමු මේක කොහොමද අපි කරගන්නේ කියලා 4 8 ඔය වගේ සුළු වෙයි වෙන ලකුණ ඇතුළට දැම්මොත් එහෙනම් මෙතන එන්නේ අර දෙකේ මූලය මෙතනට ගත්තම 3 8 2 වර්ගය භාගයේ වර්ගයේ වර්ගමූලය right එහෙනම් දැන් ඔන්න යට දෙකක් කැපුවා උඩ දෙකට 11 යට 2 මූල 2යි sin inverse එන්නේ එහෙනම් 4 ඍණ මූල 2ක් උඩට දාමු ඔය වගේ ලස්සන්ට ලැබෙනවා යන් අපි ඊළඟ එකට දැන් බලන්න මේකෙත් යටව කලනේ නෑනේ නේ එහෙනම් අපි අර ළවය හදාගමු අර විදිහට ලැම්ඩා වතාවක් වර්ගමූලය ඇතුලේ අවකලනය ධන මියු එහෙනම් 18යි ලැම්ඩා ලැම්ඩා 6න් 1යි 6යි ලැම්ඩා ධන මියු අපි මියු 3යි එහෙනම් පටාස් ගාලා 6න් 1 දාලා 6න් 1 මෙතනට දාලා මියුට 3ක් දාලා මේක මේම ලියන්න වෙනවා දැන් ටක් ගාලා ඉවර කර හැකි 6න් 1 ගත්තා එළියට තර වර්ගමූලය ඇතුලේ අවකලනය තියෙනවා මේ 9x වර්ගය 6x ධන 2 තුනේ ඉලක්කම එළියට අරගෙන මේක වර්ග පූර්ණය කරලා තියෙනවා තව එකේ වර්ගයක් ඉතුරු වෙලා තියෙනවා එහෙනම් 6න් 1යි 2යි මූල කියලා එන්නේ අංක 15 දැක්කද අපිට නම්බරෙත් එක්කම මතකයි අංක 15 ධන ලෙන් 10 b මෙයා හැමමයි හැබැයි මෙන්න මේ තුනෙන් බෙදන්න ඕනේ ධන c එන අවසාන කතාව එන්නේ උත්තරේ 9x වර්ගය ධන 6x ධන 2 මූලය 3 කැපිලා උඩ 3ම යට 3ත් එක්ක කැපිලා අන්න ධන c එන අපිට මේ වගේ ලස්සන උත්තරයක් එනවා
එහෙනම් ඔන්න අපි අංක 17ත් කරා. එහෙනම් ළමයා අපි ඊළඟට අපි යනවා අන්තිම ආකාරය 18. මම ඔයගලන්ට කිව්වනේ මුලින් සූත්‍ර ආකාර 18ක් දෙනවා කියලා. මෙන්න 18. මේක බොහොම ලේසි එකක්. දැන් මේ බහුගුණ කෝණ තියෙන්නේ sin cos. sin ms cos nx එහෙම නැත්නම් sin නැත්නම් cos ආකාරය අනුකලන. එතයා කියන sin දෙක හෝ cosine දෙක එකතුවක් හෝ අන්තරයක් ලෙස ප්‍රකාශ කර අනුකලන දෙකකට වෙන් කරන්න කියලා. දැන් අපි දන්නවා sin cos තියෙනවා නැත්නම් cos නැත්නම් sin තියෙනවා අනුකලන දෙකකට වෙන් අපිට පුළුවන් sin දෙකක හරි cosine දෙකක හරි එකතුවක් හෝ අන්තරයකට වෙන් කරන්න. පැහැදිලිද? CD සූත්‍ර වල විලෝමයනේ. එහෙනම් මේ බලන්න. දැන් මේක අපිට භාගයක් දාගන්න වෙනවා අනේ ළමයි. සූත්‍රයේ තියෙන දෙකේ ඉලක්කමත් එක්කනේ. තරන්න දෙකේ ඉලක්කමත් දාගත්තා. දැන් මතකද බලන්න. sin cos නම් ජාතිය sin එකතුව අන්තරේ sin ඇතුලේ කෝණේ cos ඇතුලේ කෝණට වඩා ලොකු නම් ධන. දැන් මේ අංක 6 සූත්‍රය. ඍණ cos x 6යි. ඍණ cos 2යි x 2යි. ඊළාට කියනවා මේකෙත් දෙකක් දාගන්න. මෙහෙම. හැබැයි මේකේ sin කෝණයට වඩා cos කෝණය ලොකුයි. ಜಾති දෙකම නම් sin. ඉස්සල්ලා එකතුව පිටිපස්සේ අන්තරේ 8යි 2යි 10යි 2ක් 6යි cos කෝණය ලොකුයි කියන්නේ අන්තරේ. sin නම් ඍණ cos කියලා එන්නේ. ඍණ sin නම් ධන cos කියලා එන්නේ. හැබැයි x ධන b වගේ තියෙද්දි නේ මේ සංගුණකෙන් බෙදෙන්න ඕනේ. ඒක අමතක කරන්න එපා. ඊළාට අපිට cos නම් දෙන්නම cos එකතුවක් කියලා ඔයගලන්ට මතක් වෙනවා. cos 4ix cos 6ix dx. එතකොට මේක cos ගෙන් 10යි එකතුව 2යි වෙනස. එන අපිට සන්තෝෂයි උත්තරේ sin 10යි x යට 10යි sin 2යි x යට 2යි. ඔය වගේ දැක්කද sin නාකල්නේ වුණාම cos භාගයයි cos අන්තරයක්. ඍණ ලකුණ නැහැ කියන්නේ පිටිපස්සට ලොකු එක එකතුව 2x මේ දැන් එකතු කරලා දෙකෙන් බෙදනවා අඩු කරලා දෙකෙන් බෙදනවා. අඩු කරන්නේ මේ පැත්තට මතකයිනේ. අන්න. තොර ත්‍රිකෝණමිතිය මතක නම් කිසිම දුකක් හිරිහැරයක් කරදරයක් නැහැ. අන්න ඔය වගේ. එහෙමනම් ළමයි දැන් අපි සූත්‍ර 18ක් ඉගෙන ගත්තා. බලන්න නේද? අංක 1 කියලා අපි ඉගෙන ගත්තා x වල n. 2 ax ධන b ගේ n. 3 f dash x යට fx. 4 e වල x ධන b. 5 a වල x. 6 මූලික ත්‍රිකෝණමිතික අනුපාත 6ම ඉගෙන ගත්තා. 7 මූලික ත්‍රිකෝණමිතික අනුපාත වල වර්ගයන් සියල්ල ඉගෙන ගත්තා. 8 මූලික ත්‍රිකෝණමිතික අනුපාත වල ඝනයන් සියල්ල ඉගෙන ගත්තා. 9 විශේෂ දෙකක් දුන්නා sec x tan x cos x cot x. ඊළඟ 10 10b 10 dx යට a වර්ගය ධන x වර්ගය 10 a යට දෙන්නේ dx යට a වර්ගය ඍණ x වර්ගය dx යට a වර්ගය x වර්ගය ඍණ a වර්ගය. 10b ඔය වර්ගමූල තියෙන අවස්ථාව dx බෙදීම වර්ගමූල x වර්ගය ධන a වර්ගය dx බෙදීම වර්ගමූලය ඇතුළේ a වර්ගය ඍණ x වර්ගය dx බෙදීම වර්ගමූලය ඇතුළේ x වර්ගය ඍණ a වර්ගය. තව විශේෂ එකක් දුන්නා dx බෙදීම x වතාවක් වර්ගමූල x වර්ගය ර්ණ a වර්ගය කියලා. එක යට a sec inverse x යට a කියලා. ඊට අංක 11 මොකක්ද ආකාරය dx බෙදීම වර්ගසිතේ x වර්ග ධන bx ධන c වර්ග පූර්ණය කළා කරා. අංක 12 px ධන q බෙදීම x වර්ග ධන bx ධන c.
අංක 13 fx බෙදීම ax ධන b. අංක 14 fx බෙදීම ax වර්ග ධන bx ධන c. අංක 15 fx බෙදීම f dash x බෙදීම වර්ගමූලය ඇතුලේ fx. අංක 16 ds බෙදීම වර්ගමූලය ඇතුලේ වර්ගසිත x වර්ග ධන bx ධන c. අංක 17 ps ධන q බෙදීම වර්ගමූලය ඇතුලේ x වර්ග ධන bs ධන c. අංක 18 sin cos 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 sin sin ගුණිත බහුගුණ කෝණ වලට ගෙනල්ලා කරා. දැන් ඔය 18 මත තියාගන්න පුළුවන් බොහොම සරලයි. පිළිවෙලට මත තියාගත්තා කමක් නැහැ නම්බරත් එක්කම අපි ලේසි ඉස්සරහට කතා කරද්දී. හරි? දැන් මොකක් ලේසි ක්‍රමයක් තියෙන්නේ මත තියන්නත් එහෙම නම්බර දාන්න අවශ්‍ය නැහැ. දැන් ක්‍රම 18ක් තියෙනවා. දැන් හැබැයි අපිට දැන් ඉස්සරහට හම්බ වෙන ගණන් මේ ක්‍රම 18 ඇත්තේ හදන්න බැරි වෙනවා දැක්ක ගමන්. එතකොට අපි ප්‍රධාන ක්‍රම 3ක් යෝජනා කරනවා ගණන් හදන එකක් තමයි ආදේශ භාවිතයෙන් අනුකලනය කරන එක, අනිත් එක කොටස් වශයෙන් අනුකලනය කරන එක, අනිත් එක පරිමේය සිත නම් භින්න භාග හොයලා අනුකලනය කරන එක. එතකොට ප්‍රභේද ටික ඉගෙන ගන්න ඕනේ. දැන් විභාගයට ගානේ කොටස් 3ක් එනවා ওই තුනෙන්ම. පැහැදිලිද? ඒ නිසා මේ පාඩම බොහොම සරලයි. ඔයගොල්ලෝ මේ කෙටි සටහනක් දාගන්න ওই 18ම එක තැනකට අරගෙන ඊට පස්සේ ඔක කීප විටක් බලන්න. ඊට පස්සේ ගණන් හදලා ළඟ තියාගෙන ගණන් හදන්න. එතකොට ඔබට මොකක් වතක හිටිනවා. පැහැදිලිද? එහෙනම් අපි ඊට පස්සේ ආදේශ මගින් අනුකලනයට තමයි යන්න තියෙන්නේ. හොඳයි ළමයි. දැන් අපි අර කාරණා මෙහෙම දාගමු. දාන්න අනුකලනය. දැන් අපි මූලික සූත්‍ර 18 ඉගෙන ගත්තානේ. එතකොට දැන් කෙලින්ම ඒ සූත්‍ර 18න් එකක් කරතර වැටෙන්නේ නැත්නම් අපට ඒ සූත්‍ර වලට මේක වට ගන්න වෙනවා. එතකොට ඒ සඳහා විභාගයේදී භාවිතා කරන්නා වූ කරුණු 3ක් තියෙනවා. පළවෙනි එක දාගන්න ආදේශ මගින් අනුකලනය. ඊළඟට අපි කියනවා කොටස් වශයෙන් අනුකලනය. හරි? ඊළඟට පරිමේය සිත වගේ නම් අපි කියනවා භින්න භාග වලින් අනුකලනය කියලා. භින්න භාග පාඩම අපි ඉගෙනගෙන තියෙනවා නේ. ඒ YouTube එකේ තියෙනවා බලන්න පුළුවන්. හරි? එතකොට විභාගයට ගණන් එන ගානේ ගොඩක් කරාට මේ කොටස් තුනම පරීක්ෂා කරනවා. හරි? එහෙනම් අපි ඊළඟට මේ කාරණා තුන තමයි ඉගෙන ගන්න තියෙන්නේ. එතකොට අපි ඉස්සල්ලාම මෙන්න මේ කොහොමද ඇයි ආදේශයක් දාන්නේ? කොහොමද ආදේශ විභාගයට දෙනවද? එහෙම දුන්නත් අපි හිතන්නේ කොහොමද? එහෙම නැත්නම් තව තියෙනවා සම්මත ආදේශ වගේක්. ඒ කියන්නේ මේ ආදේශ විභාග පේපර් එකේ ඒගොල්ලෝ දෙන්න ඕනේ අපි දැනගෙන යන්න ඕනේ ඒ ආදේශ පිළිබඳව. එහෙනම් අපි ඊළඟ කොටසට යමු ආදේශ මගින් අනුකලනය සඳහා.